මම හිතනවා ඔයාලා දැන් පළවෙනි ක්‍රියාකාරකම කරලා අවසන් කියලා. අපි බලමු ඒ නිර්මාණය කරන ආකාරය. මුලින්ම start project button එක ක්ලික් කරන්න. site එක open වෙනකොට how it works කියන button එක ක්ලික් කරන්න. ඔයා ජංගම දුරකථනය භාවිතා කරන කෙනෙක් නම් rotation on කරලා ජංගම දුරකථනය තිරස්ව තියාගන්න. දැන් ඔයා sprite lab එකට ඇතුල් වුණා. දැන් remix කියන button එක ක්ලික් කරන්න. දැන් rename button එක ක්ලික් කරන්න. දැන් ඔයා කරන project එකේ නම වෙනස් කරලා කැමති නමක් ලබා දෙන්න. මම collect candies කියලා නම ලබා දෙන්න. දැන් මෙතන තියෙන save button එක ක්ලික් කරන්න. දැන් ඔයා project එක පටන් ගන්න ලෑස්ති. දැනටමත් අපිට background එක හා මූලික sprites ලබා දීලා තියෙනවා. අපි දැන් තප්පර 2ේදී 5ේදී හා 8ේදී මේ ළමයාගේ පිහිටීම වෙනස් කරමු. මම events ක්ලික් කරනවා. දැන් at 3 seconds block එක workspace එකට drag කරනවා. දැන් තප්පර 2කින් යන්න අවශ්‍ය නිසා අපි මෙතන 2 කියලා type කරමු. ඊළඟට මම sprites ක්ලික් කරනවා. දැන් අපි මේ change sprite size by 10 කියන block එක drag කරමු at 2 seconds block එක පහළට. දැන් අපි මේ පිරිමි ළමයා ඉන්න තැන වෙනස් කරන්නේ. ඒ නිසා මේ පුංචි ඊතලේ ක්ලික් කරලා පිරිමි ළමයාව තේරුවා. දැන් මේ size කියන වචනය ළඟ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. ටොෆිය ලබා ගන්න දකුණු පැත්තට ගමන් කරන නිසා වෙනස් වෙන්නේ x වල අගය. ඒ නිසා මම x position කියන එක තේරුවා. දැන් අපේ ළමයා ටොෆිය ළඟට යන්න x වල අගය 100කින් වෙනස් කරනවා. මම මෙතන 100 type කරනවා. දැන් මේ විදිහටම පිරිමි ළමයා තප්පර 5කදී චොක්ලට් එක ලබා ගන්න යන විදිහ නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් at 3 seconds block එක workspace එකට drag කරනවා. දැන් තප්පර 5කින් යන්න අවශ්‍ය නිසා අපි මෙතන 5 කියලා type කරමු. ඊළඟට මම sprites ක්ලික් කරනවා. දැන් අපි මේ change sprite size by 10 කියන block එක drag කරමු at 5 seconds block එක පහළට. දැන් අපි මේ පිරිමි ළමයා ඉන්න තැනනේ වෙනස් කරන්නේ. ඒ නිසා මේ පුංචි ඊතලේ ක්ලික් කරලා පිරිමි ළමයාව තේරුවා. දැන් මේ size කියන වචනය ළඟ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. චොක්ලට් එක ලබා ගන්න දකුණු පැත්තට ගමන් කරන නිසා වෙනස් වෙන්නේ x වල අගය. ඒ නිසා මං x position කියන එක තේරුවා. දැන් අපේ ළමයා චොක්ලට් එක ළඟට යන්න x වල අගය 70කින් වෙනස් කරමු. මම මෙතන 70 type කරා. දැන් මේ ළමයා අපි යාගේ නිවස ළඟට තප්පර 8කින් ගමන් කරන විදිහට නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් at 3 seconds block එක workspace එකට drag කරනවා. දැන් තප්පර 8කින් යන්න අවශ්‍ය නිසා අපි මෙතන 8 කියලා type කරමු. ඊළඟට මම sprites ක්ලික් කරනවා. දැන් අපි මේ change sprite size by 10 කියන block එක drag කරමු at 8 seconds block එක පහළට. දැන් අපි මේ පිරිමි ළමයා ඉන්න තැනනේ වෙනස් කරන්නේ. ඒ නිසා මේ පුංචි ඊතලේ ක්ලික් කරලා පිරිමි ළමයාව තේරුවා. දැන් මේ size කියන වචනය ළඟ තියෙන පුංචි ඊතලේ ක්ලික් කරන්න. නිවස ළඟට යන්න ඉහළට ගමන් කරන නිසා වෙනස් වෙන්නේ y වල අගය. ඒ නිසා මම y position කියන එක තෝරනවා. දැන් අපේ ළමයා නිවස ළඟට යන්න y වල අගය 150කින් වෙනස් කරමු. මම මෙතන 150 type කරනවා.
දැන් තප්පර 2ේදී හා 5ේදී ටොෆිය හා චොක්ලට් එක අසලටම ගියාම ඒවා හැකිලෙන ලෙස නිර්මාණය කරමු. දැන් අපි ටොෆියේ ටච් වුණොත් කියන විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් when touches විධානය workspace එක මතට drag කරනවා. දැන් මේ පළවෙනි ඊතලේ ක්ලික් කරලා ළමයාව තේරුවා. දෙවනි ඊතලේ ක්ලික් කරලා ටොෆිය තේරුවා. දැන් මම behaviors ක්ලික් කරනවා. දැන් sprite begins block එක මේ විදිහට drag කරලා මේ පුංචි ඊතලේ ක්ලික් කරලා මම ටොෆිය තෝරනවා. නැවතත් මම behaviors ක්ලික් කරලා shrinking කියන වචනය හොයාගෙන ඒ වචනය මම begins ඉස්සරහට drag කරනවා. දැන් අපි chocolate එකේ touch වුණොත් කියන විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් when touches විධානය workspace එකට drag කරනවා. දැන් මේ පළවෙනි ඊතලේ ක්ලික් කරලා ළමයා තේරුවා. දෙවෙනි ඊතලේ ක්ලික් කරලා චොක්ලට් එක තේරුවා. දැන් මම behaviors ක්ලික් කරනවා. දැන් sprite begins block එක මේ විදිහට drag කරලා මේ පුංචි ඊතලේ ක්ලික් කරලා මම චොක්ලට් එක තෝරනවා. නැවතත් මම behaviors ක්ලික් කරලා shrinking කියන වචනය හොයාගෙන ඒ වචනය මම begins ඉස්සරහට drag කරනවා. දැන් අපි නිවසේ touch වුණොත් කියන විධානය නිර්මාණය කරමු. මම events ක්ලික් කරනවා. දැන් when touches විධානය workspace එක මතට drag කරනවා. දැන් මේ පළවෙනි ඊතලේ ක්ලික් කරලා ළමයා තේරුවා. දෙවනි ඊතලේ ක්ලික් කරලා ගෙදර තෝරනවා. දැන් නිවසේ ළමයා ටච් වුණ ගමන් ළමයා නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම ගෙදරේ පෙනුම වෙනස් වෙන්නත් අවශ්‍ය වෙනවා. මම sprite ක්ලික් කරලා remove block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඊතලේ ක්ලික් කරලා ළමයා තෝරනවා. දැන් මම නිවසේ පෙනුම වෙනස් කරගන්න sprite කොටස ආපහු ක්ලික් කරනවා. දැන් අපි ටිකක් පහළට මේ විදිහට ගියාම එතන තියෙනවා change costume to block එක. දැන් මේ block එක drag කරගෙන remove block එක පහළින් තිබ්බා. දැන් අපි පළවෙනි ඊතලේ ක්ලික් කරලා දැනටමත් අපිට දීලා තියෙන නිවස තේරුවා. ඊට පස්සේ ඊළඟ ඊතලේ ක්ලික් කරලා මේ අනිත් නිවස සිලෙක්ට් කරමු. දැන් run බටන් එක ක්ලික් කරන්න. ඔන්න දැන් හරි. අපි පුංචි ළමයාට ටොෆි හා චොක්ලට් හොයාගෙන එයාගේ ගෙදරට යන්න වැඩසටහන් නිර්මාණය කළා.